අපි මීළඟට ලංකාදීප පුවත්පතට අවධානය යොමු කරමු. ඊයේ තවත් විරෝධතාවක් තිබුණා. ඒ උණුසුම් බුහුණුවරක් ගත්ත ගුරුපත්වීම් ඉල්ලා තිබුණු විරෝධතාව. රට පුරා පාසල්වල සේවය කරන සංවර්ධන නිලධාරීන් ගුරු සේවයට අන්තර්ග්‍රහණය කරන්නයි බල කරමින් තමයි ඔවුන් කොළඹදී මේ විරෝධතාව දැක්වුවේ. අපට පේනවා මේ ඡායාරූපයේ කොටස් දෙකක්. මේ විරෝධතාකරුවන් වගේම හරියට පොලිස් නිලධාරීන් රැකවලුන් යොදා තියෙන ආකාරයත් අපට දකින්නට ලැබෙනවා. මේ වර්ජනය ක්‍රියාත්මක මේ විරෝධතාව ක්‍රියාත්මක වෙද්දී එය පාලනය කිරීම සඳහා පොලිස් රැකවලුන් යොදා ඇති ආකාරයක් ශාන්ත රත්නායකගේ ඡායාරූප සටහනේ අපට බොහොම හොඳින් දකින්නට ලැබෙනකොට විශාල පිරිසක් පොලිසියෙන් යොදවලා තියෙන ආකාරය සංවර්ධන නිලධාරී හෝ ඊයේ කොටුවේ පැවති විරෝධතාව පිළිබඳව දිවයින පුවත්පත වාර්තා කරනවා මිලිස. රට පුරා පාසල්වල සේවය කළ සංවර්ධන නිලධාරීන් ගුරු සේවයට අන්තර්ග්‍රහණය කරන ලෙස බල කරමින් සංවර්ධන නිලධාරී සංගමයේ කොටුව දුම්රියපල ඉදිරිපිට උද්ඝෝෂණයක් පවත්වා උපවාසයක් ආරම්භ කළ බව. ඒ අනුව දුම්රිය කොළඹ දුම්රියපල ඉදිරිපිට ඕල්කට් මාර්ගයේ එක කොටසක්ම වැහෙන පරිදි ඔවුන් විරෝධතා දක්වමින් කටයුතු කරනු ලැබුවා. ඒ වගේම ඔවුන් ආවරණයක් ඉදිකර ගැනීමට යාමේදී පොලිසිය සහ විරෝධතාකරුවන් අතර දැඩි උණුසුම්කාරී තත්ත්වයකුත් ඇති වුණා. මේ විරෝධතාකරුවන් ප්‍රකාශ කරන වැදගත් කාරණයක් තිබෙනවා. පාසල්වල ගුරු හිඟයක් ඇති වෙලා තියෙනවා. හොයලා බැලුවොත් එහෙම දිවයිනේ පාසල් ගණනාවකම මේ තත්ත්වය තියෙනවා. විෂය ආවරණය කරගන්න, කාලච්ඡේද ආවරණය කරගන්න ගුරුවරු හිඟකම. ඒ නිසා තව තවත් අනෙකුත් ප්‍රශ්නත් පාසල් පද්ධතිය තුළ ඇති වෙලා තියෙනවා. එවැනි පසුබිමක් තුළ මේ සංවර්ධන නිලධාරීන් අන්තර්ග්‍රහණය කරන්න නැත්තේ ඇයි ගුරු සේවයට කියන ඔය සමහර සංවර්ධන නිලධාරීන් අප සොයා බැලීමේදී දැනගන්න ලැබුණු කාරණයක් තමයි ඇතැම් පාසල්වල ඒ යම් යම් විදුහල්පතිවරු ගන්නා තීන්දුව తీරන පාලන අධිකාරියේ පාසල් කළමනාකාරීත්වය ගන්නා තිබූ ගෙන තිබූ තීරණත් එක්ක ගුරු සේවයේ කටයුතු කරනවා. කටයුතු කළා සමහර අය කටයුතු කරමින් ඉඳලා නැවත මේ සංවර්ධන නිලධාරී තැනට පත් කරනවා. මේ ආදි වශයෙන් එහෙට මෙහෙට තල්ලු වීමේ ස්වරූපයක් ඔවුන් සම්බන්ධව දකින්නට ලැබෙනවා. මෙච්චර අඩුපාඩු කම් ගුරු සේවයේදී ඇයි ඔවුන්ව මේ අන්තර්ග්‍රහණය නොකරන්නේ? ඒක තමයි ඔවුන්ගේ ප්‍රශ්නය. අපි ඒ ප්‍රශ්නයත් එක්ක ඊළඟට දකින්න කලාප කාර්යාල 101ක් ඉදිරිපිට ගුරු විදුහල්පතිවරු හෙට විරෝධතා දක්වන බව ප්‍රදීප්ප්‍රසන්න සමරකුණුවේ මේ පුවත වාර්තා කරලා තියෙන්නේ. කලාප කාර්යාල 101ක් ඉදිරිපිට ගුරුවරු විදුහල්පති හේට විරෝධතා දක්වනවා කියලා කියන්නේ එය පාසල් ගණනාවකටම කලාප කාර්යාලය 101. එතකොට ඒන් පාලනය වන පාසල් ගණනාවකටම මෙය දැඩි ලෙස බලපාන කාරණයක් වෙන්නට පුළුවන්. ගුරු විදුහල්පතිවරුන්ගේ පැත්තෙන් ගත්තොත් එහෙමත් කලක මුළුල්ලේ ඉඳලා නොවිසඳුණු ගැටලු සමහර ඒවා බාගට විසඳුණු ප්‍රශ්න ඉතුරු විසඳුම් ටික ඉල්ලලා තමයි ඔවුන් මේ විදිහට විරෝධතා දක්වන්නට තවදුරටත් කටයුතු කරමින් ඉන්නේ. බොහෝ සේවාවන් වල අර්බුදකාරී වාතාවරණයක් මැතිවරණයක් කිට්ටු වෙනකොට නැවත වතාවක් ඉල්ලීම් වැඩි වෙන ආකාරයක් ඉල්ලීම් ඉල්ලපු අය නැවත පාරට බහින ආකාරයක් මේවත් අපට හොඳින් නිරීක්ෂණය වෙනවා. දැන් මේ දුම්රිය එහෙම ගත්තොත් එහෙම වර්ජකීන්ගේ ඉල්ලීම් බොහෝ සේ නිටු වෙන ආකාරයක් තමයි දකින්න ලැබෙන්නේ. මෙය අනිකුත් සේවාවන් අනිකුත් ක්ෂේත්‍රත් ආදර්ශයට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔවුන් ඒ අනුව ඒ මගේ යන්නට පුළුවන් කියන එකත් අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ. ඡන්ද කාලිනේ සත නිවුස් ප්‍රධාන පුවත් විකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.